සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. මම අද ඔයගොල්ලන්ට කියා දෙන්න යන්නේ ඉක්මනින්ම ප්‍රතිඵල ගන්න පුළුවන් ෆේස් පැක් එකක් ගැන. මේකට එමර්ජන්සි ෆේස් පැක් කියලා මම කිව්වෙත් ඒකයි. ඉතින් හරීම ඉක්මනින් හදිසි වෙලාවකදී අපිට ටක් ගාලා දාගන්න පුළුවන් ෆේස් පැක් එකක් තමයි මේක. හදිසි ගමනකට යන්න තියනවා නම් කලින් දවසේ ඔන්න මූණ අපිට සැටිස් නැත්නම් මේ ෆේස් පැක් එකෙන් ඉක්මනට මූණට හොඳ ග්ලෝ එකක්, හොඳ එළියක්, පැහැපත් බවක් මේකෙන් ටක් ගාලා ගන්න පුළුවන්. අපි බලමු ඒකට මුලින්ම ඕනි වෙන්නේ අපි කවුරුත් කැමති ගස් ලැබු. මේ තියෙන්නේ හොඳට ඉදුණු ගස් ලැබු. මේකට අමු ගස් ලැබු නම් ගන්න එපා. ඔයගොල්ලෝ දන්නවා ගස් ලැබු කිරි හරි විසයිනේ හැමත. ඉතින් මේ හොඳට ඉදුණු ගස් ලැබු ගෙඩියක් තමයි ඕනි වෙන්නේ. එකෙන් චූටි කෑලි කිහිපයක් මම අරගෙන තියෙනවා. ඊළඟට අපිට ඕනි වෙනවා කහ. කස්තුරි කහ, එහෙම නැත්නම් අමු කහ. කුසියේ තියෙන කහ නම් මේකට ගන්න එපා. මේ තියෙන්නේ අමු කහ. මම ගෙදර හදාගත්තු පවුඩර් එක. ඊට පස්සේ තියෙනවා නම් එලකිරි, එහෙම නැත්නම් පිරිසිදු වතුර. එලකිරි තියෙනවා නම් ගොඩක් හොඳයි. ඊළඟට ඉතින් හැමදාම ඕනි වෙන මී පැණි. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මම මුලින්ම මට අවශ්‍ය ප්‍රමාණයට ගස් ලැබු කෑලි කිහිපයක් මම දාගන්නවා. ඊට පස්සේ මේක හොඳට චොප් කරගන්න ඕනේ. ගෑරුපුවක් අරගෙන මේක හොඳට චොප් කරන්න. මේ බලන්න හොඳට මේක හොඳට ඉදුණා නම් විතරයි මේක මේ විදිහට හොඳට පොඩි වෙන්නේ. දැන් බලමු ඊළඟට අපි එකතු කරන දේවල් කොහොමද දාගන්නේ කියලා. මේ බලන්න මේ වගේ හොඳ පේස්ට් එකක් විදිහට දැන් ගස් ලැබු ටික චොප් වෙලා තියෙන්නේ. දැන් අපි ඒකට අමු කහ දාගන්න ඕන. අමු කහ නැත්නම් කස්තුරි කහ වුණත් කමන්නේ. පොඩ්ඩක් දාගන්න. ඊට පස්සේ මී පැණි. මේ පැණි තේ හැඳි කාලක් විතර දාගත්තම ඇති. මම එලකිරි තේ හැඳි කාලක් විතර තමයි මම එකතු කරගත්තේ. මෙන්න මේ විදිහට හොඳට මික්ස් කරගන්න ඕන. ඔයගොල්ලන්ගේ ස්කින් එක ගොඩාක් ඩ්‍රයි නම් මේකට ඔයිල් එකක් මොන හරි එකතු කරගන්න. විටමින් E, පොල් තෙල් නැත්නම් මම කියා දුන්න විදිහට කහ තෙල් එකතු කරගන්න පුළුවන්. ඉන්ස්ටන්ට් රිසල්ට් එකක් දෙන එමර්ජන්සි ෆේස් පැක් එකක් මේක. ඔයගොල්ලන් දාලා බලන්නකෝ මේක ප්‍රතිඵල කොහොමද කියලා. මෙන්න මේ විදිහට මුළු මූණෙම මේක ඇප්ලයි කරන්න. බෙල්ලෙත් අනිවාර්යයෙන්ම ඇප්ලයි කරන්න ඕන. ෆුල් බොඩි උනත් මේක ඇප්ලයි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ ස්වභාවික දේවල්නේ. කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ මේවයි. මෙන්න මේ විදිහට ඇප්ලයි කළා. මේක හැමෝට හොඳට ඇබ්සෝබ් වෙන්න දෙන්න. මේකේ විශේෂම දෙයක් තියෙන්නේ මේක හොඳටම ඩ්‍රයි වෙන්න ටිකක් වෙලා ගන්නවා. ඒ කියන්නේ දැන් අපි අනිත් ෆේස් පැක් තියෙන කඩල පිටි, මුං ඇට, ඒ වගේ දේවල් වලින් හදන ෆේස් පැක් එකට වඩා මේ පපායා ෆේස් පැක් එක හැමෝට ඇබ්සෝබ් වෙන්න ටිකක් වෙලා ගන්න. මොකද මේ පැණිත් අපි මේකට දාපු නිසා ටිකක් වෙලා යනවා. ඉතින් මේක ඩ්‍රයි වෙන්න ඇරලා හොදන්න. ඩ්‍රයි වෙන්න කලින් මේක හොදන්න එපා, අපරාධනේ. ඒක නිසා හොඳට අපේ ස්කින් එකට ඇබ්සෝබ් වුණාට පස්සේ සාමාන්‍ය ජලයෙන් මේක හොදලා අරින්න. මේක එහෙනම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම කරලා බලන්න. ප්‍රතිඵල කියන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝවෙන් අපි ආයෙත් හම්බෙමු. එතකන් සුබ දවසක්.